මම හිතනවා මේ අප්ඩේට් එක මම දාන්න ඕන අප්ඩේට් එකක් කියලා. මේ වෙනකොට BTC අපි අපේක්ෂිත කලින් වීඩියෝ එකේ මට පෙන්වන්න වෙලාවක් නැහැ. මම වෙනදා වීඩියෝ එක බෑකප් කරනවා. මට මතක ඇති මම ස්ට්‍රක්චර් එකක් කිව්වා. මම කලින් වීඩියෝ එක ඔයාලා ගිහින් බලන්න. මම නැවත ඒක පෙන්වන්නේ අපිට රිවර්සල් එකක් දෙනවා නම් ඒ රිවර්සල් එක දෙන්න ඕනේ කිව්වා. මෙන්න මේ තියෙන දැන්ට තියෙන සප්ලයි එක ඩිමාන්ඩ් එකක් වෙන්න ඕනේ කියලා කිව්වා. ඒ වගේම තමයි මෙන්න මේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් අවුට් වෙන්න ඕනේ කියලා කිව්වා. ඔයාලට මතක ඇති. මේ වෙනකොට මේ අවස්ථා දෙකම සිදු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට ඇත්තටම එක්සැක්ට් බ්‍රේක් අවුට් එකක් සිද්ධ වෙලා තියෙනවා. මේ අනුව අනිවාර්යයෙන්ම අපිට මේ තියෙන තත්ත්වය යටතේ අපේ ෆස්ට් රෙසිස්ටන්ට් ඒරියා එක තියෙන්නේ නැත්නම් මේ ෆස්ට් ඒරියා එක තියෙන්නේ ඩොලර් 21384 වගේ යටතේ මේ දක්වා මේ බ්‍රේක් අවුට් එක කන්ටිනියු කරන්න පුළුවන් මාකට් එක ඉතාමත් පැහැදිලිව. ඉතින් ඕල් කොයින් වලත් මේක ඒ ආකාරයෙන්ම සිදුවේ කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ හයිප් එක ඕල් කොයින් සහ ඊතුරු හැම මාකට් එකකම ඉතාමත් පැහැදිලි හයිප් එකක්. මේක හොඳ බ්‍රේක් අවුට් එකක්. මේක තමයි මම හිතන්නේ හැමෝම බලාගෙන හිටපු බ්‍රේක් අවුට් එක. එතකොට මේ බ්‍රේක් අවුට් එක ඔයාලට ඉතාමත් පැහැදිලි දෙන තැනවත් තාම 4 hour ස්ට්‍රක්චර් කම්ප්ලීට් වෙලා නැහැ. එහෙම වුණොත් එහෙම මේක බෙයා රන් එකේ අවසානයේ විය හැකි තහවුරු කිරීමක් නැහැ. කෙසේ වෙතත් බලාපොරොත්තු වෙන්න එපා මේක මේ බ්‍රේක් අවුට් වුණා කියලා මේක මේ එක දවසින් දවස් දෙකෙන් තුනෙන් මේ විදිහට මේ අප් වෙන්න ඕන කියලා. එහෙම එකක් වෙන්නේ නැහැ. බොහෝ වෙලාවට මේ යම් තාක් දුරට ගිහින් නැවත මෙයා මෙන්න මේ ස්ට්‍රක්චර් එකම තුලින් මේ ආකාරයට ඒකට දින ගාණක් යනවා. මොකද ඔයාලා දන්නවා 2024 තමයි නෙක්ස්ට් හාල්වින් එක තියෙන. අපි ඒ ගැන පසු කාලිනව කතා කරමු. එතකොට මේක ඉතාමත් හොඳ තහවුරු කිරීමක් වේවි. මොකද ඔයාලා දන්නවා මේක තමයි අපිට තිබ්බ මේ 2017 තිබ්බ ඕල් ටයිම් හයි එක. මේ වෙනකොට අපිට මම හිතන්නේ ඒරියා එක තාම බ්‍රේක් කරලා නැහැ. ඒ ඒරියා එක තාම බ්‍රේක් වීමක් සිදු වෙලා නැහැ. ඒකේ ලයින් එක වදින්නේ මේ ඒරියා එකෙන් වගේ. එතකොට මේක තමයි අපේ ෆස්ට්ම රේන්ජ් එක තියෙන. ඒක අපි පැත්තක දාමු. ඒක මෙතන මම හිතන්නේ නැහැ කියුණා ශක්තිය මේ තියෙන chart එකෙම ගමු. මොකද මේ chart එකේ තියෙන supply එක තියෙන demand එක මේක නිසා. කෙසේ වෙතත් මේ දිවිත්ත බිඳහිලීමක් මෙතන සිද්ධ වෙලා තියෙනවා. එතකොට ඊළඟ chart එක ගත්තොත් එහෙම මෙතනින් තව විශේෂ දෙයක් දකිනවා. මම US 500 භාවිතා කරලා තියෙනවා. ඊළඟ විශ්ලේෂණ සඳහා මෙයාගේ ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති. මෙයාගෙත් මෙයා මේ ට්‍රෙන්ඩ් ලයින් එක බිඳ හෙලන ආසන්න ඉනවා. තාම හැබැයි බිඳ හෙලීමක් සිදුවීමක් බලමු. රයිට්. ට්‍රෙන්ඩ් ලයින් එක බිඳ හෙලීමක් සිදු වෙලා නැහැ මෙහි තාමත්. මොකද මෙයත් අපිට තහවුරු කිරීමක් වශයෙන් දෙන්න ඕන. මොකද බොහෝ වෙලාවට මම හිතනවා මෙන්න මේක බ්‍රේක් අවුට් කරයි කියලා. ඒ වගේම තමයි විශේෂ දෙයක් දකිනවා වීක්ලි ටයිම් පීරියඩ් එක තුල නෙමෙයි මන්ත්ලි ටයිම් පීරියඩ් එක තුල අපිට තියෙනවා US 500 වල මෙන්න මේ වගේ නිකන් ඉන්වර්ටඩ් head and shoulder formation එකක් වගේ. ඒතකොට එහෙම වුණොත් එහෙම අර long term bearish cycle එක bullish cycle එකක් බවට පරිවර්තනය වෙයි කියලා හිතන overall market එකේ. කෙසේ වෙතත් මේ වෙනකොට මේ වගේ තත්ත්වයක් තියෙනවා. අපි බලමු ඉදිරි දින කිහිපය තුළ කුමක් වේද කියලා. අර BTC වල තිබ්බ bearish තත්ත්වය මෙතනින් පසු කෙටි කාල වශයෙන් bullish තත්ත්වයක් බවට පරිවර්තනය වෙයි කියලා විශ්වාස කරනවා. කෙසේ වෙතත් මේ මම කෙටි කාලීන විශ්ලේෂණයක් විදිහට ලබා දෙන්න. මොකද මාකට් එක මේ වෙද්දි රාත්‍රී වෙලාව 11:27 පමණ වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ ප්‍රමාණවත් කියලා ඔබලාට. මොකද මම කලින් අප්ඩේට් එක දිගින් දිගටම යාවත් කාලින කළ යුතු හින්දා. ඉතින් අපේ ෆස්ට් ඩිමාන්ඩ් එක නැත්නම් රෙසිස්ටන්ට් ඒරියා එක තියෙන මේ ස්ථානයේ 10% දක්වා මිලී යෑමක් එන්න පුළුවන්. හැබැයි තාමත් අපිට US 500 වල බ්‍රේක් අවුට් එකක් දීලා නැහැ. ඉතින් මම හිතනවා මෙයාගෙත් අපිට බ්‍රේක් අවුට් එක දුන්නොත් ඒ තහවුරු කිරීම වඩාත් පැහැදිලිව සිදු කිරීමට අපිට හැකියාවක් තියෙයි කියලා. ඉතින් බලන්න මොකද වෙන්නේ කියලා. මොකද මෙයාගෙත් මම හිතනවා බ්‍රේක් අවුට් එක දෙයි. ඒකට අපිට වඩාත් පැහැදිලි තාමත් හොඳ බ්‍රේක් අවුට් එකක් තහවුරු කරගන්න හැකියාව තියෙයි කියලා. ඉතින් ඩබල් බොටම් ස්ට්‍රක්චර් එකක් මම හිතනවා මෙතන නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම 2 week කේ මම හිතන්නේ MACD එක මේ වෙනකොට bullish වෙලා තියෙනවා. මම මේකත් දාගන්නම් BTC USD all time chart එක. අපි MACD එක support එක ගමු. right. region කරනවා just divergence. right. daily for weekly එකේ කොහොමද bullish අපිට තව විශේෂ දෙයක් මම මෙතනින් දකිනවා. මෙන්න මේ වගේ දෙයක් 2 weeks
weekly එකේ MACD එකේ bullish තත්ත්වයක් right. right මේ custom period add කරන්න මගේ අනිත් package එක මම use කරන්න. ඔයාලට මෙතනදී පේන ඇති අපිට 2 week MACD bullish crossover එකක් ලබා දීලා තියෙනවා. එතකොට තාමත් මේ weekly candle එක නම් cross වෙලා නැහැ. ඉතින් මේක වඩාත් හොඳ තහවුරු කිරීමක් වේවි. මොකද මේ 2 week crossover එක ඉතාමත් වැදගත් crossover එකක්. මේක තමයි මට මෙතනදී කියන්න තියෙන්නේ. ඉතින් අපි indicators වල support එකක් ලාවට වගේ ගත්තා. ඒකත් අපිට මේ වෙලාවේදී වැදගත් වෙන හින්දා කෙසේ වෙතත් ඉතින් ඉතාමත් හොඳ breakout එකක්. මම හිතනවා අර short term අපිට හොඳ buy opportunity එකක් market එකේ ඉතින් තෝරගෙන හොඳ coin ටිකක් buy කරගෙන තමන්ගේ වැඩ ටික කරගන්න කියන දේ මෙතනින් මතක් කරගනින් මගේ අපි මොකද කතා වෙද්දිත් මේ පම්ප් එක යනවා. ඉතින් අපි බලමු ඉදිරියේදී මොකද වෙන්නේ කියලා. එහෙනම් මම මෙතනින් නවතිනවා. thank you.